මේ වැදගත් පාඩම් බලන්න දැන්ම DP Education YouTube නාලිකාව subscribe කරන්න. අලුතෙන් channel එකට එකතු වෙන පාඩම් මාලා දැනගන්න. bell button එක ඔබලා තියාගන්න. අපි ලංකාවේ දරුවන්ට නොමිලේම ගන්වන ලොකුම online පාසල DP Education. විද්‍යුත් ශාස්ත්‍ර පාඩම දැන් අපි ගණන් ගොඩක් කතා කරලා තියෙන්නේ මේ පසුගිය විභාග ප්‍රශ්න. දැන් නම් ඉතින් මෑත කාලේ ප්‍රශ්න සා ටිකක් දිගට එනවා ගණන්. एवई आंत्र विद्यावटिकोड़ सामान मेवट चुंबक शेष गुरत्वाकाश शेष ये वाटिका संबंधक पुड़वा इधा मेक गणित वेतरिका बर कुटसाख्य हितल गण हदन अला दिदास दुलाय गणन रूपे पेन्वायति पारधि यकीनकट सामांतरव रिक्तेक तबायति एहा बीना लोहताड़ दिखा वोल्टीयता प्रभवेकट संबंधक मित्र विभवांतर या सपेलती नम मे पैत बिंदु लड़ाती इतर मे पैत विभवे वि थर्ड दिखाती है थर्ड दिखा तर परतरे डी एकाई पेनलती है इस्कांदेम आरोपणे क्यू इस्कांदेम आरोपणे क्यूवन अणुक अयन याक ए तहाडुवे सिट निश्चलतावेन पटांगेन बी तहाडुव दिशट मे अदनारोपणे आने तर मे तहाड़ू अदानने तर दाने विकास रेखा मे आ मे पेत्र तल्वेल रीन तहाड़ू पेत्र बी तहाड़ू दिशाड़ तरने वाणे तहाड़ दिखातरे पौत्तागने अभन वि वोल्टीयतावे बलपेम यटते अरे धरवाण मे तेरे नो तर कोशे धनाग्रे तीरा धनाग्रे मे पेत्ते तर आरोपणे धन कील पेनल तीन तर दाने धन विकर्षण करो සමහරට තරණේ වෙනවා ඒවා ඍණතාඩුව කියලා පෙන්වන එක බිඳුවයි කියලා එයා පෙන්වනවා අයනේ බී තාඩුවට ළඟාවන විට ලබා ගන්නා චාලක ශක්තිය සඳහා ප්‍රකාශනයක් ලියා දක්වා චාලක ශක්තිය හොයන්නලු බී තාඩුවට ළඟාවන විට අයනේ අයත් කර ගන්නා ප්‍රවේගය සඳහා ප්‍රකාශනයක් උත්පන්න කරා ත්‍රිස්කන්ධයම් කියලා දීලා තිනවා ආරෝපණය Q तहाड़ देखातर दुर डी नोट नाम अनुकायने बी तहाड़ुअट लंगावीमट करना काले टी सदा प्रकाशन या उत्पन्न कर अपने बेलू पेड़ यांत्र विद्यावने अत मेरी उखम विद्युशेष पाठ में तिबुन यांत्र विद्यावे कथा तीन अपने इसलो चालक शक्ति प्रकाशन याट पास प्रवेगे होट पास तहाड़ देखातर दुर डी नोट नाम मिथेन गर काले स्वयान गील दिख रूप पेन पारधि ए बी कलापे हरह मिथन ए बी की आने मेटिकनी ए बी कलापे हरह गमनकरण अयन वलट शेष्र मुक्त कलापे अतुल शेष्र मुक्त कलापे आखिर इतने विद्युशेष मुखक नदी इहमेक अतुलला बी कांबिदले मित्रने बी कांबिदल बी कांबिदले सीट एस दुराकी तबायति डी अयन अनावरक दिशा गमन किरीमट हकीवन से बी लोह तहाड़ वेणुट लोह कांबिदला क्युदा अतता दाने तहाड़ अति ओ तहाड़ेल मे आरोप वधीनवाणी इन सा दाने तहाड़ अति आने का दलाकती है सिदुर सिदुर इतकोट एक तर एक मे बी की दलगावट अवीला ये सिद्रोली हापेत्र तर हापेत्ते शेष मुखात् एक दुरा क्या अन्नपूलवा दिख रूपे पेनाधि पारधि काले टी सामने बिंदुए दी बी कांबिदले सीट डी एक डी दिख दुरक दी शनिकव सैदेन इस्कांदे एम आरोपणे खिव्वु इकह दिख नाम अणुक अयन दिखा सलका मे हरी इक दिख गी तेन दिख अयन दिखा इव इस्कांदे आरोपणे क्यू इन दुर्वलतम विनास् इवा निश्चलतावेन पटांगन विद्युशेष अटते बी दिशर गमनकरण सलका मित्र अभी होयनवाणे मे गुलमत कना
ප්‍රවේගය අරමය හොයාගන්නවනේ. ඒවෙන් දරුවන්ට පුළුවන් මේගොල්ලෝ මෙතෙන්ට එන්න වේග අරමය හොයන්. B දැලට ළඟා වීමට 1 හා 2 අයන ගන්න කාලය T1 හා T2 සඳහා ප්‍රකාශන ව්‍යුත්පන්න කර පළමුවෙන් දැලට ළඟා වෙන අයනේ කුමක්දයි දක්වන්න. සංකේත වලින් තමයි ඔක්කොම ගන්න තියෙන්නේ. B දැලට ළඟා වන විට 1 හා 2 අයනයන්ගේ V1 හා V2 ප්‍රවේග සඳහා ප්‍රකාශන ව්‍යුත්පන්න කරා. B දැලට ඒවා ළඟා වෙන විට වඩා වැඩි ප්‍රවේගයක් ඇති අයනේ කුමක්ද? තුන රූපේ පෙන්වා ඇති පරිදි 1 හා 2 අයන එකම වේලාවකදී අනාවරණය කර ගැනීමට D අනාවරකය තැබීමට සුදුසු S දුරෙහි අගය සඳහා ප්‍රකාශනයක් T1 T2 V1 V2 ඇසුරින් ව්‍යුත්පන්න කරා. ඔන්නව තමයි අහලා තියෙන්නේ. ගණනේ මුල කොටස් ටිකට විද්‍යුත් ක්ෂේත්‍ර සම්බන්ධයි. ඊට පස්සේ මේක අර හැදෙන අයන දෙක ගමන් කරන කතා ටික නම් යාන්ත්‍ර විද්‍යාවේ තමයි තියෙන්නේ. අපි දැන් එක එක කොටස අරගෙන බලමු කොහොමද ඉස්සරහට යන්නේ කියලා. දරුවන්ට දැන් විභාගයට ගිහිලා මේක කියෙව්වම මේ පොඩි අපැහැදිලි රූප සටහන් එහෙම දැක්කම ගණන බය නැතුව හදන්න හිතනවා නම් ඒක තමයි ඉතින් භෞතික විද්‍යාවේ දන්නවා කියන්නේ. අපිට මේ මොනව ඇහුවත් ඒකවලු විද්‍යුත් ක්ෂේත්‍ර වල සමීකරණ ටික විතර යොදන විදිය තමයි निराකරණය කරගන්න තියෙන්නේ. ඉතින් සමහර විට යාන්ත්‍ර විද්‍යාව ඉගෙන ගන්න ඒවා තෝරන වෙනවා. අපි බලමු රූපයේ පෙන්වා ඇති පරිදි එකිනෙකට සමාන්තරව රික්තයක තබා ඇති A හා B නම් ලෝහ තහඩු දෙකක්. මෙන්න තහඩු දෙක මේ රූපේ ටිකක් පැහැදිලිව පේනවනේ. ස්කන්ධයම ආරෝපණය Q තහඩු අතර පරතරයේ D බිඳුවයි. ඒ තහඩුවේ සිට නිශ්චලතාවයෙන් පටන්ගෙන B තහඩුව දිශාවට තරණය වන්නේ තහඩු දෙක අතරේ පවත්වා කරනු ලබන V වෝල්ටීයතාවයේ බලපෑම යටතේ. අයනය B තහඩුවට ළඟා වන විට ලබා ගන්නා චාලක ශක්තිය සඳහා ප්‍රකාශනය. ඉතින් අපි දන්නවා විද්‍යුත් ක්ෂේත්‍රයක ගමන් කරනවා නම් මේ විභවාන්තරයේ V කියන එකේ තේරුම V කියලා කියන්නේ අර ඍණ තහඩුවේ ඉඳලා ධන තහඩුවට ඒකීය ධන ආරෝපණයක් ගෙන යාමට කළ යුතු කාර්යය. ඒතර එකක් ගෙන යාමට කළ යුතු කාර්යය V නම් Q ආරෝපණයක් ගෙන යාමට කළ යුතු කාර්යය QV. ඒතර ඒ කාර්යය තමයි මෙයාට ශක්තිය විදිහට ලැබෙන්නේ. ඒතකොට චාලක ශක්තිය සදා ප්‍රකාශනයක් නේ ලියන්න කියන්නේ. අපි ඒක ලියමු. විභව අන්තරය මගින් කරනු ලබන කාර්ය අයනයේ චාලක ශක්තිය ලෙස ලැබේ. චාලක ශක්තිය E සමානයි QV කියලා. Q කියන එකත් ඒකවල දීලා තියෙන කාරණේ. V කියන්නේ විභවාන්තරය. ତତର QV සමානයි E. ඕක තමයි පළවෙනි උත්තරේ. නැත්තම් ඉතින් විභවානුක්‍රමණය අරගෙන විභවානුක්‍රමණය කියන්නේ E කියලා අරන් එතනින් E හොයලා E කියන්නේ එකක් මත බලය එතන Q ආරෝපණය මත බලය QV එතන ඒ බලය සමාන F සමාන ma දානවා එතනින් ත්වරණය හොයනවා ත්වරණය හොයලා ප්‍රවේගය වෙලා එහෙම යන්න පුළුවන් ඉතින් මේක තමයි ලේසිම කරේ B තාඩුවට ළඟා වන විට අයනය ආයත් කර ගන්නා ප්‍රවේගය සිම්පල් V සදා ප්‍රකාශනයක් උත්පන්න කරා මම මේක V කියලා තිබුණාට ඒක U අකුරක් වගේ ලියන්න නැත්තම් පටල වේවි මොකෝ විභවාන්තරයටත් V අකුරක් තියෙනවානේ අපි සාමාන්‍යයෙන් අකුරු ලියනකොට සිම්පල් V අකුරයි කැපිටල් V අකුරයි හොයාගන්න බැරි වෙනවා විභාග වෙලාවෙ. එතන දැන් මේ කාර්යයනේ අපිට ශක්තිය විදිහට ලැබුණේ. එහෙනම් අපිට ලියන්න පුළුවන් චාලක ශක්තිය E සමානයි QV
මේක ලියනවා භාගයයි m u වර්ග කියන. ඉතර u කියන එක එනවා 2 qe 8 m වල මූලය. මේක m ශ්‍රේණියකින් n. एक वो मेतर सिंपल वी एक अदील तीन एक सामान है देखा है क्यू वी अट एम वाला मूल है ये इतना ले सी यान रिद्या में गाना दे और ना वेग है ताहरु देखा तर दूर डी नॉट नाम अनुकाय ने बी ताहरु लंगावी में गाना काले से तो दान ताहरु देखा मैं मा තිබුණා මේ දුර d not දැන් අපි මෙයා මෙතන ඉන්න ඔය ආරෝපණය එන්නේ පටන් අරගෙන තාර දෙක අතර දුර d not නම් අනුකයනයේ b තාඩුවට ළඟා වේට ගන්න කාලය අපි මෙතෙන්දි වේගය දන්නවා දුරක් දන්නවනේ එහෙනම් කාලය හොයන්න තියෙන්නේ ඉතින් v සමානයි u ධන at වගේ එකක් ලියන්න පුළුවන් නැත්නම් v වර්ග සමානයි u වර්ග ධන 2a s ලියන්න පුළුවන් මෙයාගේ ආරෝපණය අපි දන්නවා ආරෝපණය q ස්කන්ධේ එතකොට මේ පැත්තර තියෙන බලය කියලා කියන්නේ විභව අන්තරය දන්නවනේ ඒ විභව අනුක්‍රමණය සමානයි e අන්න එතනින් පුළුවන් තරණය හොයාගන්න මෙන්න මෙතෙන්ට යනකොට මෙයාගේ වේගය අපි u කියලා ලියුවේ මේ හරි එකක මත මේ පැත්තට බලය කියන්නේ QE දැන් මෙතන යනකොට වේගය නම් අපි දන්නවා ස්කන්ධයක් දන්නවා ආරෝපණයක් දන්නවා බලයක් දන්නවා ඩී නෝට් නුත් දන්නවා ඔක්කොම දන්නවා කාලය හොයන්න ඕන එහෙනම් ඉස්සෙල්ලා අපි චලිත සමීකරණය ලියමු කාලයට ගන්න ඕන S සමානයි UT දන භාගය T වර්ග ලියමු अतः वी समान है यू धन ए टी लिया ना देखू ना अतः ना आरंभ के वेग बिंदु आए तर मैं दूर डी नॉट आरंभ के वेग बिंदु आए तरने तरने क्या ने बाले विधि में स्कंद बाले क्या ने क्यू ई स्कंद बेदान එතකොට d not සමානයි භාගයයි m q e e කියන්නේ විද්‍යුත් ශේෂ තීව්‍රතාව. ඒක සමානයි විභව අනුක්‍රමණයට. එහෙනම් මේ e වෙනුවට ලියන්න පුළුවන් v බෙදීම d not කියලා. විභවාන්තරයේ බෙදීම දුරනේ. तर मेक मेहर वैडी करा देखाई एम डी नॉट वर्ग बेदीम क्यूवी एक आने देखाई एम नॉट देखाई एम एट क्यूवी वाला मूल आके ना वराक डी नॉट आके मेना मेथन टेन का था काल है स्कंदे दीप काकनी देखे इलाक मत तारी क्यू तारी वी तारी ओख में दीप हुआ मे वी क्या है विभव अंतर है डी नॉट क्या है तार देखा तर दूर क्या सामान्य आंत विद्या देख रूपे पेन्वायति पारिधि ए बी कलापे हरा गमन करना आयन वलट
ශේෂ්ත්‍ර මුක්ත කලාපයකට ඇතුල් වී කියන්නේ මෙතන මොනවත් නැති ටිකක් B කම්බිදලේ S සිදුරකින් B කම්බිදලේ සිට S දුරකින් තබා ඇති D අයන අනාවරකයක් දෙසට ගමන් කිරීමට හැකිවනසේ B ලෝහතාඩු වෙනකොට ලෝහ දලක් යොදා ඇතැයි සිතන්න. කියන්නේ දැන් මෙහෙන් එන අයන මේ පැත්තට ත්වරණය වෙලා මෙතෙන්ට වේගයක් එනවනේ. වේගයත් අපි දන්නවා ඒක කාලය හොයන්නත් දන්නවා. ඊට පස්සේ ඒකලෝ මෙතන තහඩුවක් වදිනකොට තහඩුවේ වැදිලා නවතින්න ඕනනේ. ඒ නිසා මේකේ සිදුරු සිදුරු තියෙනකොට ඒකෙන් ත්වරණය වෙලා මේ පැත්තට යනවා. ඒ පැත්තේ මොනවත් බලයක් ඇති කරන්නේ නැහැ කවුරුත්. ඒකෙදල S දුරකින් තියනලු D කියලා අයන අනාවරකයක්. අයන හොයා ගන්න පුළුවන් එක්කෙනෙක්. දෙක රූපයේ පෙන්වා ඇති පරිදි කාලය T සමානයි බිඳුවේදී B කම්බිදලයේ සිට D1 හා D2 දුරකදී ක්ෂණිකව සෑදෙන ස්කන්ධ M හා ආරෝපණය කිව්වූ එක හා දෙක නම් අණුක අයන දෙකක් සලකන්. ඒවා නිශ්චලතාවයෙන් පටන්ගෙන විද්‍යුත් ක්ෂේත්‍රය යටතේ B දෙසට ගමන් කරන්නේ නම් මේ අයන දෙක ඉපදිලා තියෙන්නේ අර කලින් නම් මේ කෙළවරේ ඉඳලමනේ ආවේ මෙතෙන්ට D නෝඩ් දුරක්. දැන් එහෙම නෙමෙයි ඒගොල්ලෝ ටිකක් වෙනස් තැන් වලින් පටන් ගන්න. එකක් පටන් ගන්න D එකෙන් අනිත් එක D දෙකෙන්. ඒක නිසා ඒවා නිශ්චලතාවයෙන් පටන්ගෙන විද්‍යුත් ක්ෂේත්‍රය යටතේ B දෙසට ගමන් කරන්නේ නම් B දැලට ළඟා වීමට 1 හා 2 අයන ගන්න කාලය T1 හා T2 සඳහා ප්‍රකාශන ව්‍යුත්පන්න කරන්න. ඊතර දැන් තහඩු දෙක අතර දුර නම් D0 ඊළඟට දැන් මේ දෙන්නට D0 දුරක් එන්න ඕනේ. පළවෙනි එකේනා D1 එන්න ඕන. දෙවෙනි එකේනා ඊටත් අඩු දුරක් තියෙන D2. අර මේකවල වද ක්‍රියා කරන ත්වරණය බලය ත්වරණය ඒව වෙනස් වෙන්නේ නැහැ. දුර වෙනස් වෙනවා. ඒක නිසා කාලයත් වෙනස් වෙනවා ඇතිනේ. අයන ගන්නා කාලය T1 T2 සඳහා ප්‍රකාශන ව්‍යුත්පන්න කර පළමුවෙන් දැලට ළඟාවන අයනේ කුමක්ද දක්වා. එහෙනම් අපි දන්නවා මෙතන නිශ්චලතාවයනේ පටන් ගන්න. එහෙනම් ඉස්සෙල්ලා ත්වරණය හොයාගන්න වෙනවා. අයන මත ත්වරණය. ත්වරණය කියන්නේ බලයේ වේදී විස්කන්ධයනේ. බලය කියන්නේ QE QE බෙදානෝන ස්කන්ධේ තර Q යට M E කියන්නේ විද්‍යුත් ක්ෂේත්‍ර තීව්‍රතාව. ඒක සමානයි විභව අනුක්‍රමණයට. එහෙමනම් V බෙදීම D0 කියන එකට. ඇයි V කියන එක යොදලා තියෙන්නේ තහඩු දෙක අතරනේ දුර D0. එහෙනම් මෙන්න ත්වරණය. දැන් ලියමු S සමානයි UT ධන භාගයයි AT වර්ග. අපි පළවෙනි එකනට ලියනවා. තර දුර D1. ආරම්භක වේගයේ බිඳුවයි. තර භාගයයි. ත්වරණය කියන්නේ QV යට MD0 කාලය T1. ත්‍රිකේ වර්ගය. තව මෙතනින් එනවා. කාලය නෙහන්නේ මේකේ මේ පැත්ත වැඩි කරන්න ඕන. 2MD0 D1 මේ පැත්ත වැඩි කරන පැත්ත 2MD0 D1 බෙදන්න QV මේකේ මූලය තමයි T1 කියන්නේ. T1
ඉතින් අනිත් එකකට ආයෙමත් සාධනය කරන්න ඕනේ මේක දිහා බලලම ලියන්න පුළුවන් එල සමා දෙකට කාලය t 2 එයා සමානයි 2m d0 d2 යට qi එතකොට 2m d0 යට qi කියන එක නියත 2m d0 යට qi මෙයාගේ d එක ඉන්නවා මෙයාගේ d2 ඉන්නවා එතකොට d2 කියන එක අඩුයිනේ ना या तम इसमे डी एक विशाल डी देखने सा डी देखने आडू डी देख आडू मैं आडूनी सा टी देख आडू පළමුව පැමිණෙන්නේ දෙවන අයනයයි ඒක තමයි අහලා තියෙන්නේ කවුද ඉස්සෙල්ලා එන්නේ කියලා B දලට ළඟාවන විට 1 2 අයනයන්ගේ V1 V2 ප්‍රවේග සඳහා ප්‍රකාශන ව්‍යුත්පන්න කරා बी दलट एवा लंगावन वड़ा वैडी वेगिया कहते कार तरवित माधान पुलवा तार दिख मितन तीयनवा मेधुर डी नोट पलवन एक्नाट दूर डी एक्का मे आट दूर डी देखा अब लियान प्ला वी वर्क सामान है यू वर्क धरा दिखाइए प्रवेगे नेहानी ना वी के वर्क सामान है मेघ बिंदु आए देखा है तरने तरने काली कोट देता बिगाता तरने क्या ने बाले बेदे में इसकान दे ना इसकान दे बेदानो बाले क्या ने क्यू ई ई क्या ने वी बेदी में डी नॉट දෙකයි තරණය තරණය කියන්නේ බලය බෙදීම ස්කන්ධය ඒක තමයි ස්කන්ධයෙන් බෙදුවා බලය කියන්නේ QE Q කියන්නේ ආරෝපණය E කියන්නේ විද්‍යුත් ක්ෂේත්‍ර තීව්‍රතාව ඒක සමානයි විභව අනුක්‍රමණයට S කියන්නේ D එකයි ආ මෙතනින් එනවා V එක සමානයි 2යි QV D එක යට एम डी नॉट मेके मूल है सिलेसम वी देखे ना वहाँ देखा है क्यू वी डी देखा है तो यागे इतना डी देखा आडो ही नहीं डी देखा आडो नहीं सा वी देखा आडो ही है ना देवनी आंशु है ना आडो ही डी एक विशाल है डी देखा नहीं सा वी देखा टवाड़ा वी एक वैडी ऐके तो कोटा अरे वैडी दूर का ही टपु एक है ना आटा වැඩි වෙලාවක් යනවා. ඒ වගේම එයාගේ වේගයත් තමයි වැඩි. අඩු දුර හිටපු එකන අඩු වෙලාවකින් එනවා එයාගේ වේගයත් අඩුයි. ඒ කියන්නේ දැන් මෙතෙන්ට එනකොට මෙයා ටිකක් පස්සේ එන්නේ. ටිකක් පස්සේ එන්නේ හැබැයි එයාගේ වේගය වැඩි. මෙයා කලින් එනවා. ආවට එයාගේ වේගය අඩුයි. මොකද දෙන්නටම තියෙන එකම තරණයනේ තියෙන්නේ. මේ QV යට MD0 කියන්නේ තරණයට.
तो एक दिन समान तो एक तरण पटांग अरगे ना इक्कीने अड़ दूरा ना याने गुरुत्व तरण गीता नो अड़ दूरा ना याने तो यार अड़ वेगे तर अड़ वेगे आगे ना खाली इन वे अरे आ वैडी वेगे त्याम पीटी पास बल मुद्दा का दाने की दैन मे कोट से आने दैन मे को तेन दिखगी पटांग आते तेन दिखगी पटांग आने त्वरण ना दिना इक्का यान दूर विनाश ने एक सा मे को विनाश विलावल तमा मे अर सिद्धुती है बी दलगावट एन इकम विलावे इन मे दलगावट एन्नी विनाश विलावल वाले विनाश विलावल तमा एन्नी मे आने वैडी वेगे अब इट पराकल मे आने अड़ वेगे या कलीना अड़ वेगे अब कली अरे आ वैडी वेगे पराकल इतने एतर मे आम को मैं आ तवटी का दूर आनामा मैं इसराट मैंने मैं पार मैं हर या अभी लाइन दे मित्र इन आट वेगे अड़ी सा पड़ी वासी आती आप इसरा इन दे अरे आईना को अब या पास आवट टीका वेड़ी वेगे अभी लीन एक सा मैं आट बुलवा मे हर देर मुक्त कलाप याकनी एट के आट मैं अल्लाट बुलवा इकम वेलावकदि अनावरणे कर गणीमठ डी अनावरके तबीमठ सुदुसु इस दुरे आगे निहान क्या मेहे को हेरे विला अनावरके वादी इकम विला इना मे आटर विद्युशेष अतुले नगतवच काले टी ए काय मे कतुले किसी आम दुराख्या नगतवन काले टी आगे कभी हे हुआ तो ए टी काय ओको के मेकत हुआ मे आ विद्युशेष अतुले आव काले आई मे नियत वेगे कालेट सामनक मे आट पड़ी दूर एंड तीन ये दूर एन विलावे सामने मे आ मे लकू दूर एना पुलवा पड़ी दूरा क्या एंड तीन अड़ी प्रवेकाल मेवा के यार इसरा अंडी सा अरे यार टीका लोक दूरा के यार टीका वैडी वेगे इन लोक दूरा के आगे भी एक ये अरे आईने टीका इसराट अभी यार पड़ी दूरा आना थे सागे या अड वेगे तर मैंने मैं एक कल आड़ा हम इन पुलवांग मैंने मे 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 लकू प्रवेग काल आक दाल दूर इसकी आगे काके पड़ी एक्कीन आट दूर की आने मे आदि का अवीलने मे आप दूर होना होयागा ना पुलवा ये दूर टी ये करी ना टी दिखता मैं काले काल विनसने का आल विनस वैडिकरा मे वी देखी ईट पास आने कदम मेती अड़वेगे जाना दूर अड़वेगे जाना तीन पड़ी दूर मे लोकस या मुल दूरा आना वी एक वेगी अनीत आना पड़ी दूरा मन दाग हेमन मे अदा मम कि मेवागे का विद्युशेष आटे गतम कॉलेटी
මුක්ත කලාපේ යන කැස වෙන කිසියම් කාලයක් තියෙනනේ. ඒ දෙක එකතුව සමාන කරනවා. මෙයාට විද්‍යුත් ක්ෂේත්‍රය ඇතුළේ එන්න තිබුණු කාලයයි මේකේ ගියපු කාලය. අපිට ලියන්න පුළුවන් T එක ධන අර මුක්ත කලාපයේ ගියපු කාලය කියන්නේ දුර බෙදන්න ඕන වේගය V එකේ. ඒක සමාන වෙන්න ඕන අර දෙවැනි එකේන. එයා විද්‍යුත් ක්ෂේත්‍රය ඇතුළේ ගියපු කාලය T 2යි. අරක ඇතුළේ ගියපු කාලය S 8 V 2. එමින් යන්නේ. ඒතර මෙතනට යා වැඩි වෙලාවක් යයි. මෙතන මේක වැඩි මේක අඩුයිනේ. ඔන්න ඔය ටිකෙන් තමයි ලියන්න තියෙන්නේ. S නේ හොයන්න කියන නම් S උක්ත කරන්න මේ පැත්තට ගනිමු. T එක කරේන T 2 සමානයි. S පිටට ගත්තාම 1 8 V 2 කරේන 1 8 V 1. තර මෙතන කුඩා පොදු ගුණාකාරය ගත්තාම V 1 කරේන V 2 යටින් V 1 V 2. ස් කියන්නේ T එකරින T දෙක වරක් V එක V දෙක බෙදීම V එකරින V දෙක ඔන්න ඔච්චර දුරකින් වුණ අනාවර්ගය තියා පොඩි යාන්ත්‍ර විද්‍යාවේ අර සමාන කාලයකදී එකම දැනට එන්න අවශ්‍යතාව හොයන එක පොඩ්ඩක් තියෙනවා අර තරණයෙන් එන එකේදී මේක පොඩි කාලයේ පරාක්කුවක් ඇතුවනේ එන්නේ. එක එක වෙලාවට එන්නේ. හැබැයි වෙනස් වේග. අවසාන කොටස නියත වේගෙන් ගිහලා කොහොමද අන්තිමට එකට වෙලාවට ඉන්නව? ඔකට ඒක තේරුණොත් හරි. විද්‍යුත් ක්ෂේත්‍රයෙන් පොඩි කොටස ඇති වුණේ අනිත් ටික යාන්ත්‍ර විද්‍යාව. ඒ ගණනේ විද්‍යුත් ක්ෂේත්‍ර කොටසට වඩා යාන්ත්‍ර විද්‍යාව තමයි ටිකක් තිබුණේ අර ඉතින් බලය සොයාගෙන ගියාම විභව අනුක්‍රමණය කියන්නේ විද්‍යුත් ක්ෂේත්‍ර තීව්‍රතාව. ඊට බලය කියන්නේ EQ. ඊට බලය F සමාන MA යොදන ගියාම අර යාන්ත්‍ර විද්‍යාව කොටසක් තියෙනවා විද්‍යුත් ක්ෂේත්‍රයක් තියෙනවා. දෙකම තේරුණා නම් තමයි ගන්න හදන්න පුළුවන් ඉන්නේ. අර විභවාන්තරයක් කරතේ ආරෝපණයක් ගමන් කරාම විභවාන්තරය මගින් කරපු කාර්ය සමාන ශක්තිය ඒ ශක්තිය චාලක ශක්තිය බඩපත් වෙනවා. ඕව තමයි මේකේ තිබුණේ. අපි ඒ ගණන එතනින් අවසන් කරනවා. ඊළඟ කොටසෙත් බලනවා. තවත් අලුත් ගණනක් කතා කරමු. මේ වැදගත් පාඩම් බලන්න දැන්ම DP Education YouTube නාලිකාව subscribe කරන්න. අලුතෙන් channel එකට එකතු වෙන පාඩම් මාලා දැනගන්න. bell button එක ඔබලා තියාගන්න. අපි ලංකාවේ දරුවන්ට නොමිලේම ගන්වන ලොකුම online පාසල DP Education.